instrumental music and visual art. ආයිබෝන් සුබ දවසක් ලස්සනට හිරු පායපු අද ඉරු දිනේ අද නාපොලි වැඩසටහනට අපේ නෙත ගැටුණා තවත් ලස්සන සුන්දර අත්දැකීමකට. අපි මේ ආව නාපොලි වරායට. අපිට ආරංචියක් ලැබුණා නාපොලි වරායට ලෝකේ තියෙන ලොකුම මගින් ගෙනියන නෞකාව පැමිණලා සැපත් වෙලා දිනවා කියලා. ඉතින් මේ නෞකාව ඉදිරියෙන් දෙන තමයි ඕගොල්ලන්ට මේ අපි කතා කරන්නේ. මේ නෞකාව ලෝකේ තියෙන විශාලතම මගින් ගෙනියන නෞකාව හැටියට තමයි සැලකෙන්නේ. මේ නෞකාවේ නම තමයි Oasis the Sea. ඒ කියන්නේ මේ Oasis කියලා තමයි මේ ඇමරිකාවේ එක්සත් රාජධානියට අයත් නැවක් කියලා තමයි අපිට මෙහි හිටපු මේ ඇත්තෝ අපිට දැනුම් දුන්නේ මේක ඇමරිකාවේ එක්සත් ජනපදයට අයිති නැවක් කියලා තමයි. ඉතින් පොඩ්ඩක් අපි බලමු නැව වටේ මේ ඇවිදලා කරලා මේ වරාය ආශ්‍රිත ප්‍රදේශයේ මේ කොහොමද මේ නෞකාවේ විශාලත්වය ඒ වගේම මේ නෞකාව තුල මට කෙනෙක් කිව්වා ඉතාලි ජාතිකයෙක් කිව්වා මගින් 9000ක් රැගෙන යාමට පුළුවන් කියලා. ඒ වගේම මේ ඇතුලේ තියෙන විශාල පහසුකම් සහිත ඒ කියන්නේ ගොඩබිමේ ජීවත් වෙන විදිහටම ඒ හා සමානව විශාල පහසුකම් අතිමහත් ක්‍රීඩාංගනද පීනුම් තටාක ගොඩක්ින් සමන්විත විශාලම ලෝකයේ තියෙන විශාලම නෞකාව තමයි Oasis මේ නෞකාව. හොඳයි අපි පොඩ්ඩක් ඉදිරියට ගිහලා බලමු මේ නෞකාවේ විශාලත්වය සහ මේ ඇති සුන්දර චමත්කාරය. හොඳයි. උදාහරණයක් විදිහට කියනවා නම් භූමිය මත පිහිටි විශාල බිල්ඩින් 3-4ක් එකතු කරලා ගත්තත් මෙහි විශාලත්වයට සම කරන්න බැරි තරම්. ඒ කියන්නේ අපි දැන් මේ ඇවිදින විට අපිට තේරුණා මෙහි තියෙන විශාලත්වය මේ ඇත්තටම මහ සයුර මත මේ සාගරයේ ජලය මත මෙවැනි නෞකාවක් ඇත්තටම මිනිසාගේ දස්කම් තමයි මේවා මං හිතන විදිහට. ලෝකේ දියුණුව කොයිතරම්ද තාක්ෂණයේ දියුණුව කොයිතරම්ද කියලා ඕගොල්ලන්ට රුවා දැක්වීමට ගෙනීමට තමයි දැනුවත් කිරීමට තමයි අපි අන්තර්ජාල සුන්දර ප්‍රමාණයේ GTV නාලිකාව නිතරම උත්සාහ කරන්නේ. සාමාන්‍යයෙන් පාපන්දු ක්‍රීඩාවේ යෙදෙන පාපන්දු ක්‍රීඩාංගණයක ක්‍රීඩාංගන 3-4ක වගේ ප්‍රමාණයක එකතුවක් තමයි මේ ලැබේ විශාලත්වය. මම හිතන්නේ අපිට සමාන කරන්න පුළුවන්. මම හිතන්නේ පාපන්දු ක්‍රීඩාංගනක් තියෙනවා මේ ගෝල්ෆ් ක්‍රීඩාව ඉතාමත් විශාල ඉඩකඩ ප්‍රමාණයක් අරගෙන ක්‍රීඩා කරන ක්‍රීඩාවක් තමයි ගෝල්ෆ්. ගෝල්ෆ් වැනි ක්‍රීඩාංගනත් මේ නෞකාව ඇතුලේ තියෙනවා. ඒ වගේම සුපිරි පීනුම් තටාක ඉතින් මේ කියන විදිහ මම මේ ප්‍රකාශ කරන විදිහට ඕගොල්ලන්ට තේරුම් ගැනීමට හැකි වෙයි කොයිතරම් ප්‍රමාණවත් කොයිතරම් විශාල ප්‍රමාණයකින් සමන්විත නෞකාවක්ද කියලා මේ නැව. There's never been anything like her. Oasis of the Seas is the biggest cruise ship ever built. A floating 5-star hotel with 21 swimming pools, 24 restaurants, even her own versions of New York Central Park and Atlantic City's boardwalk. Oasis can carry a whopping 5,400 passengers, 50% more than any other cruise ship. And she needs a crew of 2,200, more than one for every 3 guests to take care of them. What's it take to stock the biggest cruise ship in the world? 49 tons of meat and seafood, 42,000 bed linens, and 10,000 rolls of toilet paper. The crew will be loading Oasis right up to the last minute. And for a little added pressure, things are heating up on the other side of the terminal too. Good afternoon, how are you? Welcome to the Oasis. By mid-morning, the first of more than 5,000 passengers are pulling up, eager to get aboard. With 90 counter agents hustling them through, passengers go from curbside to gangway in less than 15 minutes. Here's your SeaPass card. It is your stateroom key. And by 5 p.m., right on schedule, First Officer Matthew Scantlebury gives the order everyone's been waiting for. Hi, engine room. Yeah, we'd like power for 3 engines and 3 thrusters. We're ready to go. The newest, mightiest cruise ship in the world has passed her first big test.
5,400 passengers are on board, and Oasis of the Seas is leaving right on time. But this voyage has just started, and there are plenty more challenges on the horizon. ගමනේ අතරවාරයේදී අපිට මුණ ගැහුණා මෙම නෞකාවේ සේවය කරන ආසියානු අපේ බංග්ලාදේශ ජාතිකයෙක් ඔහු තමයි අපිට පැවසුවා මෙහි කොයිතරම් සේවක ප්‍රමාණයක් වැඩ කරනවද කියලා 2300ක් පමණ සේවක සංඛ්‍යාවක් වැඩ කරනවා කියලා තමයි ඔහු අපිට පැවසුවේ. අපි ගොඩක් උත්සාහ කරුවා ඔහුගෙන් අපි පොඩි ඉන්ටර්විව් එකක් ගන්න. ඉතින් ඔහුට වෙලාව අන්තිම කාලය කියන්නේ බොහොම හරි කෙටි කියලා අපිට පවසලා අපිත් එක්ක බොහොම සුහදශීලීව කතා කරලා ඔහු යන්න ගියා. ඉතින් මෙවැනි අත්දැකීම් ජීවිතේ මෙතෙක් කල නොදකපු දේවල් ඕගොල්ලන්ට අපි නිතර දෙවෙලම උත්සාහ කරන්නේ ඕගොල්ලන්ගේ දෙනෙත් ඉදිරියට අපි රැගෙන එන්න තමයි. එහෙමනම් අද දවසත් අද නාපොලි වැඩසටහනේ සමාප්තිය තමයි මේ ළඟා වෙලා තියෙන්නේ. නැවත අපි ඔබ සියලු දෙනා හමු වෙනතුරු ඕගොල්ලෝ සියලු දෙනාටම ගීටි විනාඩිකාවක් ජය වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා.